ඔන්න අද වීඩියෝ එක අරන් එන්නේ වෙනස්ම විදියක වීඩියෝ එකක්. මගේ ගෙදර වත්තේ කොහොමද මම හැදුවේ කියලා. ඉතින් මේ තියෙන්නේ මගේ ඉස්සරහා ලුක් එක. ඉතුරු ටික බලන්න පුළුවන් අන්තිම වෙනකන් හිටියොත්. ඉතින් මම මේ පාර ගොඩක් වියදම් කරන්න බෑ. සුළු දේවල් ටිකක් විතරයි කරන්නේ ඉස්සරහා වත්තේත් ඒ වගේම මගේ ඒ ලුලුවා ගාවේ. Hi, welcome back to my channel. ඉතින් අපි ගිහින් බලමු කොහොමද මොනවාද අද වීඩියෝ එකේ තියෙන්නේ කියලා. ඉතින් මාව තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම bell icon එක click කරලා මගේ journey එකත් එක්ක එකතු වෙන්න. මේ අද ඔයගොල්ලෝ දකින්නේ Houston Garden. ඔයගොල්ලෝ නම දකි. ඒ මල් වගේක් අපි බලන්න ගියා. පේනව නේද? සපත්තු මල් තමයි මේ ඔයගොල්ලෝ දකින්නේ. ලංකාවේ තිබ්බ සපත්තු මල්. ඉතින් අප්‍රේල් මාසේ තමයි මේ වීඩියෝ එක ගත්තේ. අප්‍රේල් මුල වගේ. නමුත් දාගන්න බැරි වුණා. අධික වැස්සක් තිබිලා ඒ පහවදා තමයි අපි මේ shopping කරන්න ආවේ මල්. ඉතින් ගොඩක් තැන් වලට යන්නත් බෑ. ගොඩක් වතුර තිබ්බා. ඉතින් මේක ටිකක් ප්‍රසිද්ධ තැනක්. ඔන්න ඕගලන්ට නම බලා ගන්න පුළුවන්. Gardens Houston Garden Center කියලා. ඉතින් මේකේ ගොඩක් තිබ්බා. දැන් ඒත් අපි හොයන එක තිබ්බේ නෑ. මං කිව්වනේ මේ පාර අපිට එහෙම ලොකු මුදල් ප්‍රමාණයක් යට කරන්න බෑ මල් වලට කියලා. මොකද අපි ඉස්සෙල්ලා ගෙදර ඉන්නකොට ඒ හවුස් එකේ තුන් පාරක්ම අවුරුදු 3කට තුන් පාරක්ම මේ විදිහට මල් වලට ගොඩක් වියදම් කරා. මේ පාර අපිට එහෙම ලොකු බජට් එකක් නැති නිසා සුළු විදියට තමයි කරන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද පොඩ්ඩක් මොන හරි කරන්න ඕනේනේ. නැත්තම් එච්චර හරි නෑ. මොකද ගියක් ගන්නකොට මේ තියෙන මල් එක මේ මගේ හස්බන්ඩ් මට බයේ දඟලනවා. එතන සතෙක් හිටියේ. හින්දා කුරුමිනියද කොහෙද හිටියා. ඉතින් මේ තියෙන්නේ මතකද අපේ කනත්තේ තියෙන මල් 2.99 තියෙන ඕන ඒක විතරයි අඩු. ඉතින් මම ඒව ගන්න කැමති නෑ. මට මතක් වෙනවා ඒව තියෙන්නේ කනත්තේ කියලා. ඉතින් අද ඔයගොල්ලෝ මෙහෙම බලාගෙන ගිහිල්ලා අපි ඊට පස්සේ දවල්ට කන්න රෙස්ටුරන්ට් එකකට යනවා. ඊට පස්සේ තමයි ඔයගොල්ලන්ට බලාගන්න පුළුවන් ගෙදරම අපි තුන් දෙනාම එකතු වෙලා කොහොමද වැඩ කරේ කියලා. මගේ හස්බන්ඩ්ුයි සනුයි හරි අමාරුයි වත්තේ වැඩවලට අල්ලගන්න. මම තමයි වත්තේ වැඩවලට කැමති. නමුත් මට තනියෙන් කරන්න බැරි දේවල් කරගන්න ඒගොල්ලන්ගේ උදව් ගත්තා. ඉතින් ඒගොල්ලෝ ආවා. මෙන්න මෙතන මේ මල් පැලයක් තියෙනවා. මේකට කියන්නේ fox tail කියලා. ඉතින් ඕවා අඩුවට ටිකක් ගන්න පුළුවන්. ඒකක් වෙන්නේ 18.99ක්. මල් පැල හරියට ගණන්. ඒ වගේම එළවලු පැලත් මේ පාර ගොඩක් ගණන්. පුංචි නාටු වෙච්ච එළවලු පැලකුත් 5.99ක් ඒ වගේ ගණන් වෙනවා. ඉතින් අපි ගොඩක් තැන් වලට ගියා. මේ හියුස්ටන් වල ඒරියා එකේ වුඩ්ලන්ඩ් වල එහෙම තිබ්බ ගොඩක් තැන් වලට ගියා. මෙන්න මේ ආපු තැන ගොඩාක් ලොකුයි විශාලයි. යායකට වෙන්නම මේ වත්තේට අවශ්‍ය කරන ෆ්‍රන්ට් යාඩ් එකට බෑක් යාඩ් එකට අවශ්‍ය කරන සෑම දෙයක්ම මෙතන තිබ්බා. නමුත් මිල අධිකයි. කිසිම දෙයක් අඩු නැහැ. ඉතින් අපිට දැන් හොඳටම පිච්චෙනවා මේ වෙලාවේ. බොහොම අමාරුවෙන් තමයි shopping කරන්නේ. මට මම මේ කාලේදී මම ගොඩක් කාර්යබහුල වෙලා හිටපු නිසා මට මේ වගේ එළියට එනවයි කියන එක පුදුම සතුටක් දැනුණා. ඉතින් ඒ හින්දා තමයි ආවේ. මුළු දවසම ඇවිද්දත් අපිට කිසිම දෙයක් ගන්න බැරි වුණා. ඉතින් ඒ වුණාට අපිට අන්තිමට තැනක් හම්බුණා අපිට අවශ්‍ය කරන දේවල් ගන්න. මොකද අපිට ඕන වෙලා තිබ්බේ අපේ ෆ්‍රන්ට් යාඩ් එකට ෆ්ලවර් බෙඩ් එක හදන්න ස්ටෝන්ස් වගේක්. ඉතින් ඒ ස්ටෝන්ස් අපිට ඕනම එක හොයාගන්න බැරි වුණා. ඒ වුණාට අපි ගත්තා. මේ තියෙන්නේ රෝසස්. මේ රෝස තමයි ගිය අවුරුද්දේත් මම දැම්මේ. මේ පාර මම මේ රෝස ගත්තේ නැහැ. රතු රෝස පැල චූටි පැල 4ක් ගත්තා. මොකද මගේ පැල වගේම මැරිලා තිබ්බින්ද එතන හිස් භාවය නැති කරන්න. ඉතින් මෙතන කෙහෙල් පැලයක් තියෙනවා. අපරාධේ මම කෙහෙල් පැලයක් ඕල්රෙඩි ගත්තා. චූටි පැලයක් මම ගත්තේ. මෙතන ලස්සන ලොකු පැලයක් දැක්කම මට ලෝභ හිතුණා. මම ඒක දැනගෙන හිටියා නම් මෙතන ගන්නවා කියලා. හැබැයි මෙතන ගණන් නම් ඇති. මම නම් ඩොලර් 19කට හරි 25කට වගේ ගානකට ගත්තේ. ඒකත් ගණන් තමයි. ඉතින් මෙන්න මේ විදිහට බලාගෙන ඊට පස්සේ අපි පොඩි ගමනක් ගියා අපේ ගෙවල් වලට කිට්ටුව තැනකට. මොකද එතන මගේ හස්බන්ඩ් බලන්න ඕනේ කිව්වා. ඒ තැන 2017 ආපු කුණාටුවෙන් baby do you remember what is that thing came 2020 hurricane right? Hurricane කියන කුණාටුවෙන් මේ තියෙන ප්‍රදේශයේ අඩි 8ක් විතර වතුර පිරුණා. ඉතින් මේ ප්‍රදේශයේ ළඟම තමයි අපි ඉන්නේ. නමුත් මෙතනින් මේ ස්ථානයෙන් අපි ඉන්න පැත්තට වතුර දාන්නේ නැහැ. ඉතින් මේ කොන්ඩරවල තියෙන කොටසක්. ඉතින් මෙතන මේ හියුස්ටන් වලට කිට්ටුව
තියෙන තැනක් මේවා හැම තැනක්ම වතුරෙන් පිරුණා ඒ හරිකෙන් කියන කුණාටු ආම අපිට ජල වතුර ගලනවා කියන්නේ අපිට ඒ වගේ මෙහෙටත් ෆ්ලඩ් වුණා. ඉතින් මේ පැත්තේ හැම ගෙදරකටම ෆ්ලඩ් ඉන්ෂුරන්ස් අවශ්‍ය කරනවා දැන්. ඉතින් ඒක අපි ගියා බැලුවා මෙහෙන් අපි මේ ගන්න ගෙදරට ඉස්සෙල්ලා. ඉතින් ඒ ෆ්ලඩ් ප්‍රශ්නේ හින්දා තමයි ගත්තේ නැත්තේ. ඉතින් මගේ හස්බන්ඩ් ඕන වුණා මේ පැත්තේ පොඩක් ගිහිල්ලා බලන්න. ඒ ප්‍රදේශය ඒ යට වෙලා තියෙනවා. ඉතින් බලනකොට සමහර ගෙවල පැල්ලම තියෙනවා. ඒ කියන්නේ අඩි 8කට උස්සට ආපු පැල්ලම් සමහරක් ගෙවල් වල තිබුණා. ඒක බලලා දැන් අපි යනවා අන්තිමට තවත් තැනකට පැල බලන්න. ඉතින් මේක තියෙන්නේ වුඩ්ලන්ඩ් කිට්ටුව. ගෙවල් වලට කිට්ටුවම තියෙන තැනක්. අපි දැන් හියුස්ටන් පැත්තේ ඉඳන් බලාගෙන මේ තමයි අන්තිම තැනට ආවේ. එතන මේ බලන්නකො මේ වාහනේ හැටි මඩ ගොඩයි නේද? ඉතින් අපි දෙන බහැලා දැන් අපි යනවා මෙතෙන්ට බලන්න පැල. ඉතින් මෙතන ලස්සන තල් ගස් එහෙම තිබුණා. හරිම ගණන්. අහල වැඩකුත් නැහැ. බොරු ගණන්. ඒවා වගේ ඒවකට යට කැමති ස්විමින් pool එකක් වගේ හදන කොට කට්ටිය මේ වගේ තල් ගස් අරගෙන ඒක වටේ ලස්සනට හිටවනවා. ඉස්සර මට මතක අපේ නේබර්ස්වත් එහෙම කළා. මෙතනත් ඉතින් ගොඩක් මඩ වෙලා තිබුණා. ඒ වුණාට කොහොම හරි ෂේප් එකේ අපිට චුට්ටක් බලන්න පුළුවන් වුණා. නමුත් මෙතන ගොඩාක් ගණන්. ඒ වගේම අපි මල් පෝච්චි වගේක් බැලුවා. මොකද අපිට ඉස්සරහට මල් පෝච්චි වගේක් ඕනේ. මගේ හස්බන්ඩ් ඕනෙමයි කියනවා ලොකු මැටි පෝච්චි දෙකක්. ඉතින් මැටි පෝච්චි හරි ගණන්. මම තවතනකට ගියා. ඕගොල්ලන්ට විශ්වාස කරන්න පුළුවන් වෙයිද නැහැ. මට හිනා. ඉතින් මම මේ වීඩියෝ එකක් ඩිලීට් කරා. මොකද අඩුම පෝච්චිය 275 375 මම නිකන් හිනා වගේ වුණා. 700 ගණන් 800 ගණන් මම දන්නේ කවුද ඒව ගන්න කියලා. මොකද එච්චර ගණන් දීලා ඔන්න දැන් අපි ගෙදර ඇවිල්ලා අපේ සන්වත් පික් කරගෙන අපි යනවා මේ රෙස්ටුරන්ට් එකට කන්න. මේ රෙස්ටුරන්ට් එකේ නම තමයි මෙක්සිකන් රෙස්ටුරන්ට් පපසිටෝ කියලා. මේක වුඩ්ලන්ඩ් වල තමයි පිහිටලා තියෙන්නේ. මම මේකට ආවේ මම ඇවිල්ලා තිබුණේ නැදිත් කොහෙද. හස්බන්ඩ් නම් කියනවා එයා මාව ඩැලස් වල එක්කන් ගියයි කියලා. ඉතින් ඔයගලන්ට පේනවාදී හරි සෙනගක් ඉන්නවා මේකේ. ලොකු රෙස්ටුරන්ට් එකක් පපසිටෝ කියලා. හැබැයි මේක මෙක්සිකන් රෙස්ටුරන්ට් එකක්. මගේ යාළුවෙක් මේකේ වර්ක් කරන හින්දා තමයි ඇත්තටම මට මේකට එන්න ඕන හිතුනේ. නමුත් අද එයා වර්ක් කරන්නේ නැහැ. ඉතින් මෙතන ඉන්න සර්ව් කරන අයගේ එක පාට තුනකින් ඇඳුම් ඇඳලා ඉනවා. රතු කොළ තව පාටකින්. ඉතින් කොළ පාට ඇඳලා ඉන්නේ ට්‍රේනින් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ කෑම ආවේ. අපි පෝෂන් දෙකයි ඕඩර් කරේ. මොකද ගොඩක් කෑම තිබුණා. ඉතින් මේ එක පෝෂන් එකකට මේ විදිහට අපි චිකන් and බීෆ් මේ විදිහට ගත්තා. ඉතින් එතකොට හොඳටම ඇති වුණා අපිට. මම සැලඩ් එකකුත් ගත්ත නිසා ඔන්න ඔය විදිහට අපි කෑම කාලා මේ ඇත්තටම කියනවා නම් අපි දාවල් ඇත්තටම හවස. මොකද අපිට ලන්ච් ගන්න බැරි වුණේ. හින්දා අපි ඉක්මනින් ආවා ලන්ච් ගන්න. ඉතින් දැන් අපි බලමු අපේ ගෙදර සිද්ධ වෙන වැඩ. මේ ඔයගොල්ලෝ දකින්නේ මගේ ෆ්‍රන්ට් යාඩ් එකේ තියෙන හැටි. මේ විදිහට තමයි අපිට හම්බුනේ. ඒ හම්බුලා තිනකොට උලන් පෙන චූටි පැල වගේක් තියෙනවා පිටිපස්සේ. මම රෝස පැල වගේක් ගෙනල්ලා ටක් ගාලා දැම්මා. ඉතින් මේක මම ගත්තේ දැන් මාසෙකමාරකට වගේ කලින් නිසා. මෙන්න මේ පැලේ මම ගලවලා දානවා. මේක ඒගොල්ලෝ හිටවපු පැලයක්. ඔයගොල්ලන්ට පින මේ වතුර දාන හෝස් හැමතැනමත් තියෙනවා. මේව ඔක්කොම ගලවලා මෙතන පොඩ්ඩක් මම මට්ටම් කරලා මෙතනත් අයින් කරන්න තමයි ඉන්නේ. දැනට මුකුත් කරන්නේ නැහැ. මේ ටිකට මම ගල් ගේන්න තමයි ඉන්නේ. ලස්සනට මේක වටේ හදන්න. ඉතින් මේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම ඒක කරනවා. ඒ අතරේදී මගේ ගාඩන් එක බලා ගන්නත් පුළුවන්. ඉතින් මම කොහොමද ලොළු වවන්නේ? ඉතින් මට ලොකු අත්දැකීම් නැහැ ලොළු වවන එක ගැන. මට පුළුවන් විදිහට මම 2020 ඉඳන් ලොළු වවනම් ෆස්ට් ටයිම් වැවුව 2020 වැවුව 21 වැවුව 22 වැවුවේ නෑ. අපි ගෙවල් මාරු කරන්න හිටපු නිසා. දැන් මේ 23 මගේ හස්බන්ඩ් වල්පැල ගලවනවා. එයා ඒකට නම් හරි දක්ෂයි. වල්පැල දැක්කම ගලවනවා. අනිත් ඒවට නම් වැඩි වත්තේ වැඩ කරන්න මුකුත් වෙන්නේ නැහැ. තනකොළ කම්බන එක කරනවා. ඒ අරිනකොට දේවල් වලට එන්න. හැබැයි මම එළියට ආවම එනවා. ඉතින් ඔක්කොම එනවා උදව් කරන්න. මම ටක් ගාලා
මොකද හරි ආපුවම දැන් මේගොල්ලන්ට බෑනි ගේ ඇතුලේ ඉන්න ටක් ගාලා එනවා මට උදව් කරන්න. එහෙම තමයි මම වැඩ ගන්න මේගොල්ලන්ගෙන්. මම ටක් ගාලා එළියට එනවා නිකන් වැඩර වගේ. මම යනවා මේක කරන්න කියලා කිව්වහම මෙන්න එක්කෙනෙක් එකපාරක් කරනවා ඊළඟට අනිත් එක්කෙනා එනවා. ඉතින් ඔන්නෝම තමයි අපේ ගෙදර මගේ හස්බන්ඩ් and මගේ සන් උදව් කරන්නේ. ඉතින් මේ ටිකට නම් මගේ සන් හොඳට උදව් කරා. ඉතින් හරි වැඩක් නුනේ මට මතක. මට ඉතින් හරි වැඩක් වුණානේ මේ ප්‍රොජෙක්ට් එක පටන් ගන්නකොට මම ඔයගොල්ලන්ට කිව්වා වගේ මේ ඔයාලා ඉදිරියට මම දාන්නම් කොහොමද පටන් ගත්ත විදිහ කියලා. මම ඉතින් ලස්සනට මෙතන මින් පැලයක්, මිරිස් පැල, තක්කලි පැල හිටෙව්වා. එකපාරටම අපිට සීතලක් වෙලා නිකන් 20s වලට ගියා. එතකොට ඉතින් හොඳට රස්නේ කාලේ තිබ්බින් දැන් මම පැල කරේ. අන්තිමට හොඳටම සීතල වෙලා මේ ඔක්කොම මැරුණා. මෙතන මේ පැල ටික ඔක්කොම මැරුණා. ඒ වුණාට ඔන්න දැන් ටිකක් දළු දාගෙන එනවා. මින් පැලේ දළු දාගෙන එනවා. මේ මිරිස් පැල ටික දළු දාගෙන එනවා. ඉතින් මං ආයෙ පැල කරේ නැහැ. තක්කලි පැල ටික නම් මේක විතරයි ටිකක් ජරා වුනේ. මේවා ටිකක් හොඳයි. ඔයගලන්ට පේන්නේ නැති මෙන්න දැන් ගෙඩියකුත් එනවා. චූටි පැලේ සාර්ථකව හැදුනේ නැහැ. ඒ වුණාට තක්කලි ගෙඩියකුත් එනවා. දැන් මම පැල කරලා මාසයක් වගේ තමයි වෙන්නේ. මේකෙත් එනවා එක ගෙඩියක්. ඉතින් මේ බිම පැල කරාට ඒක සාර්ථකව සරුවට උනේ නැහැ. ඉතින් මේක අපිට තියෙන බඩු තියෙන විදිහට තමයි මම මේ vegetable bed එක හදාගත්තේ. ඊට පස්සේ මෙතන මේක cucumber මම මේක ගෙනාවා. මම හිතන්නේ ලෝස් හරි home depot එකකින් හරි ගෙනාවේ. cucumber ගෙනල්ලා ඒක පැල කරා. මෙතන අපේ බණ්ඩක්ක තියෙනවා. මේ බෝංචි පැල ටික දාලා තියෙන්නේ. ඒ ටික වැවිගෙන එනවා. ඊට පස්සේ දැන් අනිත් පැත්තේ තියෙනවා මගේ අනිත් විදිහට මම අනිත් ගෙදර ඉඳන් කරපු විදිහට අපි එතෙන් දැන් බලන්න යමු. මේ පාර මට කෙහෙල් පැලයක් හම්බුණා. ඉතින් මේ විදිහට මම කෙහෙල් පැලේ ගෙනලා බිම හිටෙව්වා. ඇත්තටම මම හිතුවා මෙහි බිම හොඳයි කියලා. මේ කෙහෙල් පැලේ කෙහෙල් ඇත්තටම ඇවිල්ලා වගේ. ඉතින් ඒ වුණාට මේක සාර්ථක එන්නේ නැහැ කියලා මට පේනවා. ඉතින් මම මේ පෝච්චිය අරගෙන ආවා. අම්මා ගාව තිබිලා අරන් ආවේ. අම්මලා මොනහට හරි ගෙනාපු එකක්. ඉතින් අම්මා පැල කරන්න නැතිද මම මේක අරන් ආවා. මේකට මම පස් පුරවලා කෙහෙල් ගහ මේක හිටවන්න තමයි ප්ලෑන් කරන් ඉන්නේ අද. ඉතින් අද දවසේ මම්මගේ හස්බන්ඩ් වයි පුතාවයි එක්කගෙන මේ ප්‍රොජෙක්ට් එක කරන්න උදව් අරගන්න හදන්නේ. ඒගොල්ලෝ ටිකක් කැමති නැහැ. මම කොහොමද අල්ලන් ඉන්නේ. මගේ පුතා තමයි අද වීඩියෝ කරන්නත් උදව් කරන්නේ. ඉතින් මෙතන මේ පොට්ස් ඔක්කොම මම කලින් ගෙදරින් ගෙනාවා. නමුත් මට පොට් 7ක් විතර දාලා එන්න උනා. මේ වගේ බකට් 5කුයි මේ වගේ පොට්ස් අපිට ගෙදර ගේන්න ඉඩ තිබ්බේ නැති නිසා දාලා එන්න උනා. මේ මගේ මුරුංගා පැල ආයි එනවා. ඉතින් මේ තියෙන්නේ මගේ තක්කලි පැල. දැන් උන් ඒවත් හැදීගෙන එනවා. ඉතින් මේකේ තක්කලි ගෙඩිය එවෙනවා. ඒතකොට මේවා තක්කලි ගෙඩි දැන් එනවා. ඉතින් ඇත්තටම දැන් මගේ නිව් ජර්සි වල ඉන්න ෆ්‍රෙන්ඩ් නම් තාම බෑ ඒගොල්ලන්ට වගා කරන්න. තාම චුට්ටක් සීතලයි. එතකොට එතන මම තක්කලි පැල 8ක් ගෙනාවා. අතන මම බිම පැල 5ක් දැම්මා. ඒ 5 සාර්ථක වුණේ නැහැ. මේ 3 හොඳට සාර්ථක වෙලා තියෙනවා. එතකොට මේ පේර පැලේ මට කලින් තිබ්බ පේර පැලයක්. ඒකේ ආයි දළු දාලා ආවා. එතකොට මේ ඔක්කොම අලුතෙන් ගත්තා. මේ ඔරිගනෝ මේක සිලෙන්ට්‍රෝ මේ දිල් පැලයක්. ඒ වගේම මේක මින්ට් ජාතියට ආවත් තවත් මින්ට් එකක්. එතකොට මේක බේසල් again. එතකොට මේක තියෙන්නේ මින්ට් ආයි මේකත් මගේ පරණ එකක්. එතකොට මෙතන මම දාලා තියෙනවා නිවිති වගේ ටිකක්. මෙතන තියෙනවා කේල් පොඩි පැලයක්. මේක තමයි අපේ අවුමිරිස් වගේ පැලය. ඒක වෙන එකකට දාන දැන් මේ වගේ බකට් මං රතු පාට බකට් තව දෙකක් ගෙනාවා. රෝස්මලි පැලෙත් තාම දාන්න බැරි වුණා. මේක මං දැනට මේ පෝච්චියට දැම්මා. මේ බලන්න චූටියට මිරිස් එකක් එනවා. ඒ වගේම මෙතන දිල් ලොකු පැලයක් තියෙනවා. ආයි මම තව ටොමැටෝ පැලයක් ගෙනාවා. මොකද මගේ අර ටොමැටෝ පළ පහම නිකක් සවුත් වුණ හින්දා මට 3යි තියෙන හින්දා මම තව එකක් ගෙනාවා. ඒ වගේම මේක ලෙමන් බාම් කියලා පැලයක්. ඒක මම ටිකක් ආස කරන පැලයක්. ඉතින් ඒ විදිහට තමයි මම මේ පැත්ත කරලා තියෙන්නේ. ඔයගලන්ට දැක්කොත් පේනවා ඇති. මම මෙතන සිමෙන්ට් බ්ලොක් ගෙනල්ලා ඒක උඩ ලෑලි දාලා තමයි මෙතන හදලා තියෙන්නේ. මොකද මේ පැත්ත අපේ ස්ලෝප් එකට තියෙන්නේ. ඉතින් ඒ නිසා පෝච්චියක් හෙලින් තියන්න බෑ. ස්ලෝප් එකට තියෙන වතුර ගලා යන්න. ඇත්තටම කියනවා ඉස්සෙල්ලා ගෙදරත් මේ වගේ ස්ලෝප් එකක්ම තිබ්බා. මං හිතුවා oh my gosh මේ ගෙදරත් අපිට හැම්ම තියෙනවා. නමුත් ගොඩක් පළලට තියෙනවා. මේ ගෙදර අපේ ඉඩම 7650 square feet. ඉස්සෙල්ලා තිබ්බේ වගේ ඩබල්.
ඉතින් මේ විදිහට මම arrange කරලා දිනවා. මම මේක තව චුට්ටක් මේ හරියට දික් කරනවා. ලී තියෙනවා අපිට මේ vlog ගිහිලා ගේන්න ඕනේ. මේ හරියට දික් කරලා ඔක්කොම ওই විදිහට මම පොට් වල තියෙන ඒවා ඒ විදිහට තමයි තියන්නේ. ඉතින් අද project එක ඉස්සරහා මගේ front yard එකේ flower bed එක පොඩ්ඩක් arrange කරන එක. හැබැයි මම කිව්වා වගේ වියදම් කරන්නේ නැහැ මේ පාර ගොඩක් පරිස්සමට වියදම් කරන්නේ. මොකද ගොඩක් වියදම් කරලා තියෙන හින්දා නැත්තම් අපිට මේ project එක flower bed එක හදන්න company එකකට බාර දෙන්න පුළුවන්. ඉතින් එහෙම කරන්න මේ පාර බැරි නිසා මම පුළුවන් විදියට කරා. දැන් ඕගොල්ලෝ මේ දකින්නේ මගේ පුතා මට drill කරලා දෙනවා. try කරනවා මට පින්තූර වගේක් එල්ලන්න. ඉතින් හරි කම්මැලි මේ දවස්වල යට වැඩක් කියලා කරගන්න ඉස්සෙල්ලා නම් දඩි පිටි ගාලා කරලා දෙනවා. දැන් මාස 7කුත් එන්නාව තාම බැරි වුණා මේ පින්තූර ටික එල්ල ගන්න. ක්‍රොස් එකක් තිබිලා ඒක නම් කුරුසේ එල්ලලා දුන්නා. තව 3ක් තියෙනවා එල්ල ගන්න. ඊපස්සේ ඒකට හරියන ඇන තිබ්බේ නෑ ගෙදර. ඉතින් පුළුවන් තරම් යා මේ try කරත් ඒකට වෙනම ඇන වගේක් ගේන්න ඕනේ. ඉතින් දැන් ගෙනල්ලා තියෙන්නේ. ඉතින් කොහොම හරි ඉක්මනින් final look එක ඔයගලන්ට පෙන්වන්න පුළුවන් වෙයි ඊළඟ වීඩියෝ එකකදී. ඉතින් මේ විදිහට මට ඒ වැඩ ටික කරලා දෙනින් ගමන් අපි දැන් අර මං කියවනේ මේ තැන මං කැමති නෑ මොකද ඒකේ කිසි පිළිවෙලක් නෑ. මොකද මට ප්‍රශ්නයක් තියෙනවා මට හැම දෙයක්ම කෙලින් තියෙන්න ඕනේ. මේක දැන් මේ flower එතන ගහ පැත්තකට තමයි හිටවලා තියෙන්නේ. ගහ මැදින් හිටවලා තිබ්බනම් මම මේක අයින් කරන්නේ නෑ. ඒ නිසා මං ගහ අයින් කරලා මෙතන පොඩ්ඩක් නිකන් කන්ද වගේ තිබ්බේ ඒක මට්ටම් කරගත්තා. මට්ටම් කරගෙන එතෙන්ටත් ගල් ටික ගේන්න බැරි වුණා තාම. මොකද අපිට ට්‍රක් එකක් නැහැනේ. දැන් අපිට තියෙන නිකන් SUV එකක්. ඉතින් SUV එකේ ගොඩක් බර ගේන්න බෑ. ඉතින් මෙතන අදිවර කරගත්තා මේ කොටස විතරක්. දැන් ඔයගොල්ලෝ දකි පස්සේ මම මේ ටික ඉවර කරනවා. ඉතින් ගල් එහෙම ටිකක් හරි අමාරුයි අරගෙන එන්න ටිකෙන් ටික ගේන්න. ඉතින් මාස දැන් 2කට කිට්ටුවෙන් ටිකෙන් ටික කරන්න දැන් මේ හෙට විතර ඉවර කරගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. ඉතින් මේ තමයි මගේ ෆ්‍රන්ට් එකේ ඩෙකොරේෂන් එක. ඉතින් මම හරියම අකමැති දෙයක් කාගේවත් දේවල් කොපි කරන්න මට මගේ හිතට එන දේවල් තමයි මම කරන්නේ. මම වීඩියෝ බලලවත් මුකුත් නෙමෙයි. මේ මගේ කලාව අනුව කරන දේවල්. ඉතින් මේ විදිහට මම එක ගහක් ඉවර කරා. අනිත් ගහ තාම ඉවර කරලා නැහැ. ඒ ගහ වටේට බඩු ටික ගේන්න ඕනේ. ඒ තමයි අන්තිම ලොඩ් එක. මේ තියෙන මෙතන දැන් ටිකක් ඉවර කරගෙන තියෙන්නේ. තව අර මල් පැල දෙකක් තියෙන සුදු පාට. ඒ දෙකට ලොකු සිමෙන්ති මල් පෝච්චි දෙකක් ගේන්න තියෙනවා. ඒ මට හස්බන්ඩ් ඕනේ කියනවා මෙතෙන්ට මල් පෝච්චියයි හා පැත්තට මල් පෝච්චියයි අන්න වගේ මල් පෝච්චි දාන්න. ඉතින් ගොඩක් ගණන්. ඉතින් හරි අමාරුයි දේවල් ගන්න. ඉතින් ඒ ටික ගෙනල්ලා මේ වැඩේ ලස්සනට ඉස්සරහා ඉවර කරගන්න පුළුවන් වෙයි කියලා හිතනවා අපිට. ඉතින් තාම හරියටම ඉවර කරලා නැහැ. මම මේ ඔයගොල්ලන්ට පෙන්නන්නේ මල් පෝච්චි තියෙන තැන් ටික. ඉතින් ඒවත් එක ඉදිරියේදී මම ආයි එනකන් දැන් අවතිනවා. ඉතින් ඔයගොල්ලෝ මාත් එක්ක මෙච්චරලා හිටියට ඔයගොල්ලන්ට ස්තුතියි. God bless you all. Bye bye.